ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඔන්න ඔයගොල්ලෝ හැමදෙනෙක්ම අදත් මගේ YouTube channel එකට. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ අන්තර්ජාලය හරහා සාර්ථක මුදල් උපයන්න පුළුවන් ක්‍රමයක් ගැන වීඩියෝ එකක්. මේ ක්‍රමය හරහා මේ විදිහම ඩොලර් 100කට වඩා earn කරලා තියෙනවා. වැඩි කතා කරන්නේ නැතුව වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මොකද්ද වෙන්නේ මේ ක්‍රමය? කොහොමද මේක හරහා ඔයගොල්ලොත් සාර්ථකව මුදල් උපයන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට මතකයි දැන්ට මාස දෙකකට විතර කලින් මම දාපු මෙන්න මේ වීඩියෝ එක. ඉතින් මෙන්න මේ වීඩියෝ එකේදී කියන සයිට් එක ගැනම තමයි අද වීඩියෝ එකෙත් මම ඔයගොල්ලන්ට නැවතත් මේ කියලා දෙන්න යන්නේ. පොඩි අප්ඩේට් ටිකක් ගිහිලා තියෙනවා සයිට් එකේ. ඒ අප්ඩේට් ගැන සහ මේ ගැන කිසිම දෙයක් දන්නේ නැති කෙනෙක්ට උනත් මේ වීඩියෝ එක බලලා මේ වැඩේ පටන් ගන්න පුළුවන්. හරි ඉතින් දැන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මගේ මේන් account එකෙන් මේ වෙද්දිවම කොච්චර withdrawal අරන් තියෙද කියලා. ඉතින් මේක තමයි මගේ account එක. මේ account එකේ මම මයි කියන තැනට යනවා. එතෙන්ට ගිහිල්ලා මෙතන මේ තියෙන withdrawal කියන තැනට යනවා. withdrawal කියන තැනට ගිහිල්ලා withdrawal history වලට යනවා. withdrawal history වලට ගියන් පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ විදිහම කොච්චර ප්‍රමාණයක් withdraw අරන් තියෙද කියලා. ඉතින් මෙතන coin 1000ක් කියන්නේ ඩොලර් 10ක්. එතකොට ඔයගොල්ලන්ට මුලින්ම බලා ගන්න පුළුවන් මම ඩොලර් 12ක් අරන් තියෙනවා. ඊළඟට 10ක් අරන් තියෙනවා. ඊළඟට 10ක් අරන් තියෙනවා. ඊළඟට 16ක් අරන් තියෙනවා. ඊට පස්සේ නැවතත් 10ක් අරන් තියෙනවා. ඉතින් දැන් මම මේ account එකෙන් විතරක් මේ site එක හරහා ඩොලර් 58ක් withdraw කරලා තියෙනවා. ඉතින් මට මේ account එක විතරක් නෙමෙයි තියෙන තවත් account තියෙනවා. ඉතින් ඒ වගේනුත් මම මේ වගේම withdrawal අරන් තියෙනවා. හරි ඉතින් මම දැන් මුලින්ම කියන්නම් මේ site එකේ මොකද්ද ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ. ඒ කියන්නේ මේකේ මුදල් උපයන්න මොකද්ද ඔයගොල්ලෝ කරන්න ඕනේ කියලා මුලින්ම කියන්නම්. ඉතින් මේ site එකේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ bet අල්ලන්න. ඉතින් මේ bet අල්ලන්න ඕන signal එකත් වෙනම signal group එකක් කරා ඔයගොල්ලන්ට දෙනවා. ඉතින් කලින් වීඩියෝ එක කරන දවස්වල මේ site එකෙන් මේ signal group එක කරා අපිට signal දවසට 3යි ලබා දෙන්නේ. ඒ කියන්නේ වෙලාවල් 3කදී signal 3ක් විතරයි ලබා දෙන්නේ. ඉතින් දැන් වෙලාවල් 4කදී signal 4ක් ලබා දෙනවා. එතකොට අපිට ප්‍රොෆිට් කරන්න පුළුවන් අවස්ථාවත් වැඩි වෙනවා. ඉතින් මේ වෙනකොට මේ signal group එක කරා signal ලබා දෙන වෙලාවල් ගැන කිව්වොත් දවල් 12ට දෙනවා, ඊළඟට හවස 2:00ට දෙනවා, ඊළඟට හවස 5:00ට දෙනවා, ඊළඟට රෑ 8:00ට දෙනවා. ඉතින් ඔන්න ඔය ටයිම් වලට දෙන සිග්නල් එකට බෙඩ් එක අල්ලන්න විතරමයි ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට බෙඩ් අල්ලලා ඕගොල්ලන්ගේ බැලන්ස් එක අප් කරගෙන withdrawal එකක් ලේසියෙන්ම ලබා ගන්න පුළුවන්. ඉතින් මේක ගැන කරපු කලින් වීඩියෝ එකත් අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ හැමදෙනෙක්ම බලන්න. මේ වීඩියෝ එකේදී මම මේකේ බෙඩ් අල්ලන්නේ කොහොමද ඒ ගැන ගොඩක් විස්තර කියනවා. ඉතින් ඕගොල්ලෝ මේකේ බෙඩ් අල්ලන්න තියෙන්නේ මේකේ මේ සයිට් එකේ තියෙන මේ win කියන තැනට යන්න. win තියෙන තැනට ගිහිල්ලා මෙතන මේ ඕගොල්ලෝ බලා ගන්න පුළුවන් උඩ තියෙනවා join green, ඊළඟට මේ පැත්තේ තියෙනවා join red කියලා. ඉතින් ඔයගොල්ලෝ දැන් හිතන්න signal group එකේ කලයක දුන්න කියලා green කියලා. ඉතින් ඔයගොල්ලෝ කරන් තියෙන එතන මේ තියෙන join green කියන තැන ක්ලික් කරන්න. එතන ක්ලික් කරායින් පස්සේ මෙතන මේ එන window එකේ මෙතන මේ number කියන තැනට ඉස්සරහින් 3 type කරන්න. එතන 3 type කරාම ඔයගොල්ලන්ට යට බලා ගන්න පුළුවන් total currency money එක 30ක් කියලා තියෙනවා. ඉතින් එතන 30ක් කියලා පෙන්නනවා නම් confirm කරන්න. ඉතින් මේ විදිහට තමයි ඔයගොල්ලෝ මේක bet අල්ලන්න තියෙන්නේ. ඒ විදිහට දෙන signal එක පළවෙනි එක loss වුණොත් ඊළඟට තවත් සිග්නල් එකක් දෙනවා. ඒකත් ලොස් වුණොත් තවත් එකක් දෙනවා. ඒකත් ලොස් වුණොත් තවත් එකක් දෙනවා. ගොඩක් වෙලාට මේක ලෙවල් 4ක් ඇතුළත. ඒ කියන්නේ සිග්නල් එක මුල් 4 ඇතුලෙන් අනිවාර්යයෙන්ම වින් එක එනවා. ඉතින් ඒක නිසා තමයි අපි 30න් ස්ටාර්ට් එක ගන්න. 30න් ස්ටාර්ට් එක අරගෙන පළවෙනි එක ලොස් වුණොත් දෙවෙනි එකට 90ක් දානවා. ඊළඟට තුන්වෙනි එකට 270ක් අල්ලනවා. තුනේ ගුණාකාර වලින් තමයි වැඩි වෙවි අල්ලන්නේ. ඉතින් ඒගොල්ලෝ මේක වෙට් අල්ලගෙන යද්දි නිකම්ම තේරෙනවා කොහොමද මේක වෙට් අල්ලන්න ඕන කියලා. ඉතින් ඔයගොල්ලෝ කියන්න තියෙන්නේ ඔන්න ඔය දේවල් ටික තමයි. ඉතින් මෙන්න මේ site එකට එන්න ඕන link එක පල්ලා description එකේ තියෙනවා. මේ link එක හරහා ගිහිල්ලා ඔයගොල්ලන්ට මේක register වෙන්න පුළුවන්. ඉතින් register වෙලා deposit කරන්න Binance account එකක් හරි මොකක් හරි wallet එකක් තියෙනවා නම් ඔයගොල්ලන් deposit එක දාගන්න පුළුවන් නම් deposit එක දාගෙන මට message එකක් දාන්න. signal group වල link සහ අනිකුත් විස්තර අහලා ඒ number එකත් පල්ලා description එකේම තියෙනවා. ඉතින් number එක හරහා contact කරගන්න ඉදි call නම් ගන්න එපා. WhatsApp message එකක් දාන්න. ඉතින් මම අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට reply කරන්න. ඒ වගේම තමයි deposit එක දාගන්න USDT වගේව නැත්නම් මට කියන්නේ මම USDT දෙන්නම් ඕගොල්ලන්ට මේකේ deposit එක දාගන්න. හරි එහෙනම් ඔන්න ඔය දේවල් ටික තමයි මට ඔයගොල්ලන්ට කියන්න ඕනේ. ඉතින් අනිවාර්යයෙන්ම මේ සම්බන්ධව දාපු කලින් වීඩියෝ එකක් බැලුවේ නැති කෙනෙක් ඉන්නවා නම් දැම්ම ගිහිල්ලා බලන්න. මොකද මේ site එක ගැන ගොඩක් විස්තරේ වීඩියෝ එකේදී මම කියනවා. හරි ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි ආදි වීඩියෝ එකේ මට ඔයගොල්ලන්ට කියන්න ඕනේ. ඉතින් මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරලා ඉතින් එහා පැත්තෙන් එන notification bell icon එකත් ඕල් කියන එකට දාලා තියාගන්න. ඒ වගේම තමයි වීඩියෝ එකකට තාම like එකක් දාලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන like button එක click කරලා වීඩියෝ එකකට like එකක් දාලා ඒ වගේම තමයි මේ site එක දැන්ටමත් වැඩ කරගෙන යන කවුරු හරි ඉන්නවනම් පල්ලෙහෙන් comment එකක් දාන්න. ඒක අනිත් අයටත් ගොඩක් වැඩගත් වෙයි. හරි එහෙනම් අදට ගිහින් එන්න. ඔන්න ඔයගොල්ලෝ හැම දෙනෙක්ටම
සුබම සුබ දවසක්.